ඔයාටත් කේන්ති යනවාද? ඉගෙන ගන්න ළමයි මට ගොඩක් වෙලාවට කියනවා ස්ට්‍රෙස් නිසා, එහෙම නැත්නම් වැඩ වැඩි නිසා ඒගොල්ලන්ට හරියට කේන්ති යනවා කියලා. සමහර අය කියනවා ඒගොල්ලන්ගේ විදිහම තමයි කේන්ති යන එක කියලා. සමහර වෙලාවට මට ඇවිල්ලා කියනවා බොයි ෆ්‍රෙන්ඩ් එක්කලා හොඳටම කේන්ති ගියා. එහෙම නැත්නම් ගර්ල් ෆ්‍රෙන්ඩ් එක්කලා හොඳටම කේන්ති ගියා. මෙහෙම කේන්ති ගියාම වැඩක් කරගන්න බෑ කියලා. පාඩම් කරන්න බෑ. එහෙම නැත්නම් වෙන වැඩක් කරගන්න බෑ. ඉතින් ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ කේන්තිය නැති කරගෙන කොහොමද ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ටිවිටි එක වැඩි කරගන්නේ කියලා. මේගොල්ලෝ ගොඩක් අහන ප්‍රශ්නයක් තමයි කේන්ති යන එකට මොකද කරන්නේ? කේන්ති ගියාම මම මොකද්ද කරන්න ඕනේ කියලා. ඔයත් කේන්ති යන කෙනෙක් නම් හැමතිස්සෙම ඔයාට කේන්ති යනවා නම් අද වීඩියෝ එක ඔයාට වැදගත් වෙයි. අද කේන්තිය ගැන කතා කරන්න හිතුවේ කේන්ති ගන්න එපා කියන්න නෙමෙයි. කේන්තියත් එක්කලා ඔයා කොහොමද ඔයාට නැති වෙන දේවල් තියෙනවා. ඒ දේවල් ටික ආරක්ෂා කරගන්න කියලා කියන්න. මොකද අපි කේන්ති ගියාම අපි හිතන්නේ නැති දේවල්, අපිට වැදගත් දේවල්, අපිට වටිනා කියන බොහෝ දේවල් අපිට නැති වෙලා යනවා. අපි දන්නෙත් නැහැ සමහර වෙලාවට ඇයි අපිට මේ දේවල් නැති වුනේ කියලා. සමහර වෙලාවට අපිට හිතා ගන්න බෑ මොකද්ද උනේ කියලා. හැබැයි අපි දන්නේම නැතුව සමහර වෙලාවට කාලයක් ගියාට පස්සේ තමයි තේරෙන්නේ අපිට මේ දේ නැති වෙලා කියලා. ඉස්සෙල්ලම කියන්න ඕනේ කේන්තිය කියන්නේ නරක දෙයක් නෙමෙයි. ඒක සාමාන්‍ය හැඟීමක්. ඕනම හැඟීමක් නරක දෙයක් වෙන්නේ නැහැ. හැඟීම් කියන්නේ ඕනම මිනිස්සෙකුට ඇති වෙන සාමාන්‍ය දෙයක්. ඉතින් හැඟීම් නරක නැහැ. අපි ඒ හැඟීම් එක්කලා වැඩ කරන විදිහ තමයි වැරදි. එහෙම නැත්නම් අපි හැඟීම් එක්ක රියැක්ට් කරන විදිහ තමයි වැරදි. අපි මේ දේවල් හරියට කරගන්න දන්නේ නැති එක තමයි වැරදි. කේන්තිය ඕනම කෙනෙකුට එනවා. ඉතින් ඒකත් එක්කලා වැඩ කරනකොට කේන්තියට රියැක්ට් කරන විදිහ හරියට දන්නේ නැති අයට තමයි ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්නේ. කේන්තියත් එක්ක බුද්ධිමත්ව වැඩ කරන්න බැරි වුණොත් අනිවාර්යයෙන්ම අපි අපේ ජීවිත ඛේදවාචක කරගන්නවා. ඒ නිසා කේන්තිය ගැන ඉගෙන ගන්න එක හොඳයි. කේන්තිය පාලනය කරගන්න ඉගෙන ගන්න එක හොඳයි. කේන්තියත් එක්ක වැඩ කරන්න ඕනේ කොහොමද කියලා ඉගෙන ගන්න එක හොඳයි. ඉතින් හැඟීම් ගැන කතා කරනකොට හැඟීම් කියන්නේ ඇති වෙලා නැති වෙලා යන දේවල්. හැම හැඟීමක්ම එහෙමයි. හැඟීම් කියන දේවල් ඔයාලා දන්නව නේද? ආදරය, ඊර්ෂ්‍යාව, සතුට, දුක, කේන්තිය මේ ඔක්කොම හැඟීම්. හැඟීම් ඇත්තටම කාලයත් එක්ක තමයි ඉපදෙන්නේ නැති වෙන්නේ. ඉතින් ඉක්මනින් ඉපදෙනවා, සමහර වෙලාවට ඉක්මනින් නැති වෙලා යනවා, සමහර වෙලාවට ටික කාලයක් තියෙනවා, සමහර වෙලාවට දිගු කාලයක් තියෙනවා. නමුත් මේවා හරි తాවකාලිකයි. බොහොම తాවකාලික දේවල් තමයි හැඟීම් කියන්නේ. ඉතින් ඔයා නිකමට හිතන්න తాවකාලික දෙයක් නිසා ඔයාගේ ජීවිතේ සදාකාලික ඛේදවාචකයක් කරගන්න ඕනද කියලා. එහෙම ඕනේ නැහැ. කේන්තිය ගැන කතා කරනකොට කේන්ති යන කෙනා ඔයා කියලා හිතන්නකෝ. කේන්ති යන කෙනාට ඇත්තටම කේන්තිය හරි අපහසුවක්. එහෙම නැත්නම් එයාට හරි අමාරුයි. කේන්ති ගියාම මිනිසෙකුට හරි අමාරුයි. ඒ වගේම කේන්තිය පිට කරන්නේ කවුරු හරි කෙනෙකුටනේ. අන්න ඒ කෙනාට එයාටත් හරි අමාරුයි. මෙයාගේ රියැක්ෂන් එක එහෙම නැත්නම් කේන්ති ගිහිල්ලා හැසිරෙනකොට ඒ හැසිරීම, ඒ වචන, ඒ හඬ, ඒ කේන්තිය ලබන කෙනා එයාටත් හරි අමාරුයි. ඉතින් දෙගොල්ලන්ටම හරි අමාරු දෙයක් තමයි කේන්තිය කියලා කියන්නේ. ඉතින් මේ අමාරු දේ ඇයි අපි මෙහෙම අපේ ජීවිතවලට එකතු කරගන්නේ? ඕන්නම් කෙනෙකුට පුළුවන් කේන්තිය වවා ගන්න. හැබැයි ඒ වගේම කෙනෙකුට පුළුවන් කේන්තිය තුනී කරගන්න, නැති කරගන්න. මේ දෙකම ඔයාට කරන්න පුළුවන්. ඔයාට කේන්තිය එනකොට ඔයාගේ මොළය වැඩ කරන්නේ කොහොමද කියලා දන්නවද? මොළය ඔයාගේ කේන්තියත් එක්කලා ස්ට්‍රෙස් හෝමෝන්ස් නිපදවනවා. ස්ට්‍රෙස් හෝමෝන්ස් නිපදුනාට පස්සේ ඒක ඔයාගේ බ්ලඩ් වලට එකතු වෙනවා. ඔයාගේ ලේ වලට එකතු වෙනවා. ලේ වලට එකතු වෙලා ලේ වල කෙමිස්ට්‍රි එක වෙනස් වුණාට පස්සේ ඒක ඔයාගේ මුළු ශරීරයටම බලපානවා. ඒක වෙන්නේ මෙහෙම. ඔයා නිකමට හිතන්න ඔයාට කේන්ති ගියාම ඔයාගේ ලේ ගමනාගමනේ ටිකක් ස්පීඩ් වෙනවා. ඒ වගේම ඔයාට දැනෙලා ඇති ඔයාගේ ලේ රත් වෙනවා වගේ දෙයක්. ඔයා උණුසුම් වෙනවා වගේ දෙයක්. ඒ වගේම ඔයාගේ හાર્ට් බීට් එක වැඩි වෙනවා වගේ ඔයාට දැනෙනවා ඇති. මේ වගේ වෙනස්කම් ඔයාගේ ශරීරයේ සිද්ධ වෙනවා. මේක ඇත්තටම ඔයාට එච්චර හොඳ නැහැ. මේක හොඳ නැත්තේ ඒ වෙලාවට විතරක් නෙමෙයි. අපි කියමු ඔයා ඉක්මනින් කේන්ති යන හැමතිස්සෙම කේන්ති යන කෙනෙක් කියලා. අන්න එහෙම වුණාම ඒක ඔයාට හොඳ නැහැ.
ඒක ඔයාට හොඳ නැහැ කියලා කියන්නේ ඇත්තටම ඔයාගේ බ්ලඩ් කෙමිස්ට්‍රි එක හැමතිස්සෙම වෙනස් වෙනවා. ඒ වගේම ඔයාගේ මේ ලේවල තික්නස් එක පොඩ්ඩක් එහෙ මෙහෙ වෙනකොට මේක දිගු කාලීනව පුරුද්දක් කරගන්නවා. ඒ වගේම එතනින් එහාට මොකද වෙන්නේ? එතනින් එහාට ඔයාට heart diseases ඒ වගේ එහෙම නැත්නම් ඔයාට migraine එහෙම නැත්නම් stress depression මේ හැම දෙයකටම ඔයාගේ ඔන්න ඔය හෝමෝන්ස් ටික බලපානවා. ඉතින් ඔයාගේ ශරීරය ඇතුළත වගේම ඔයාගේ පිටත ලෝකයේත් ඔයා ලෝකයේත් එක්ක කරන ගනුදෙනුවේදීත් ඔයාට බොහෝ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් කේන්තිය නිසා. කේන්තිය නිසා නෙවෙයි, කේන්තියත් එක්ක ඔයා වැඩ කරන විදිහ නිසා. උදාහරණයක් ගත්තොත් ඔයා රියැක්ට් කරන විදිහ නිසා ඔයාට ඔයාගේ ආදරණීය බැඳීම් නැති වෙලා යන්න පුළුවන්. ඔයාට ඔයාගේ වටේ ඉන්න පිරිස නැති වෙලා යන්න පුළුවන්. එහෙමත් නැත්නම් පුංචි හිත රිදීමක ඉඳන් මිනි මැරුමක් දක්වා මේක දුරදිග යන්න පුළුවන්. ඛේදවාචකයක්ම වෙන්න පුළුවන්. ඒ දේවල් වලට අමතරව හිත්‍රිදුම් නිසා ඔයා ගැන අනිත් අයට තියෙන ආකල්පය වෙනස් වෙන්න පුළුවන්. හොඳ ආකල්පයක් තියෙනවා නම් ඒ ආකල්පයෙන් නරක ආකල්පයක් බවට පත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා හොඳ ඉමේජ් එකක් තියාගෙන ඉන්න කෙනෙක් නම් ඒ ඉමේජ් එක නැති වෙලා යන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා ගැන තියෙන බලාපොරොත්තුව එහෙම නැත්නම් ඔයා ගැන තියෙන ආදරය මේ දේවල් වෙනස් වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි, ඔයා අනිත් අය අතරේ ලස්සනට ඔයාව හදාගෙන ඉන්න අතරේ ඔයාගේ කේන්තිය විසින් ඔයාව අනිත් අයට අප්‍රසන්න පුද්ගලයෙක් බවට පත් කරන්න පුළුවන්. ඔයාට ලැබෙන්න තියෙන ආදරය ඔයාට නොලැබී යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ලැබිලා තියෙන ආදරය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා කේන්තිය ගැන මීට වඩා හිතන්න. මොකද ඔයාට තමයි දේවල් ටික නැති වෙලා යන්නේ. කේන්තිය නැති කරගන්න කියලා කියන්නේ නැහැ. කේන්තිය නැති කරගන්න බෑ. අපිට කේන්තිය එනවා. ඕනම කෙනෙකුට කේන්තිය එනවා. නමුත් අපි මේ කේන්තියත් එක්ක වැඩ කරන විදිහ වෙනස් කරගන්න ඕනේ. කේන්තිය අපිව පාලනය කරන්න හදනකොට අපි කේන්තිය පාලනය කරන්න ඕනේ. මේක තමයි කරන්න ඕනේ. එහෙම නැත්නම් පුංචි දේ පවා ඔයාට නැති වෙලා යන්න පුළුවන්. උදාහරණයක් කියන්නම්කෝ. ඔයාට කේන්තිය ආවම ඔයාගේ අතේ තියෙන දේක් ඔයාට පොළවේ ගහන්න හිතෙනවා. මොකද කරන්නේ? ඔයා පොළවේ ගහනවා. ඒක නැති වෙලා යන්නේ ඔයාට. එහෙම නැත්නම් ඔයාගේ කේන්තිය නිසා ඔයා ඒක ඉවසගෙන ඉන්න ඔයා ටයිම් එකක් ගන්න පුළුවන්. ඒ ටයිම් එකේදී ඔයාට කරන්න තියෙන වැඩ ටික එහෙම නැත්නම් ඔයාගේ ප්‍රොඩක්ටිවිටි එක නැති වෙලා යන්න පුළුවන්. මේ වගේ දේවල්, පුංචි දේවල්, එහෙම නැත්නම් ලොකු දේවල් ඔයාට තමයි නැති වෙන්නේ. වෙන කෙනෙකුට නෙමෙයි එකෙන් නැති වෙන්නේ, ඔයාටමයි. ඒ නිසා අපි තමන්ව හදාගෙන ඉස්සරහට යන ගමනේදී ඔයාට ඕනේ ලස්සන ගමනක් යන්න, ඉස්සරහට යන්න. මෙහෙම යන ගමනේදී ඔයාගේ ප්‍රොඩක්ටිවිටි එක නැති කරගන්න, ඔයාට ලැබෙන්න තියෙන දේවල් නැති කරගන්න, ඔයාගේ වටේ ඉන්න අය නැති කරගන්න ඔයාට ඕනේ නැහැ. ඒ නිසා මෙහෙම යන ගමනේදී අපි අපේ කේන්තිය ටිකක් බුද්ධිමත්ව පාලනය කරගමු. කේන්තිය පාලනය කරගන්න ගියාම ඔයා අහලා ඇති ගොඩාක් ස්ට්‍රැටජිස් තියෙනවා. විවිධ යෝජනා තියෙනවා. කේන්තිය මේ විදිහට පාලනය කරගන්න, මෙඩිටේට් කරන්න, එහෙම නැත්නම් හිතන්න, මේ වගේ දේවල්. ගොඩක් අය මේක ඔයාට කියලා දීලත් ඇති. පුංචි කාලේ ඉඳන් ඔයාට මේ දේවල් උගන්වලත් ඇති. නමුත් ගොඩක් දේවල් ඔයාට ප්‍රායෝගිකව කරන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා අපි බලමු මේකට කරන්න පුළුවන් හොඳම දේ මොකක්ද කියලා. ඔයා මෙහෙම කරන්න. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේම සිතුවිලි ගැන ඔයා අවධානය යොමු කරන්න. ඔයාගේ සිතුවිලි, ඔයාට එන හැඟීම් මේවා ගැන ඔයා අවධානය යොමු කරන්න. මේකට කියනවා ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියලා. ඔයා අහලත් ඇති. ඒ කියන්නේ ඔයාගේ ඉමෝෂන්ස් ගැන ඔයා අවධානයෙන් ඉන්නවා. ඒ වගේම ඔයා ඒවට කොහොමද ප්‍රතිචාර දක්වන්නේ කියන එක ගැන ඔයා ඉගෙන ගන්නවා. එහෙම නැත්නම් ඔයා මේක හදාරනවා. ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියලා කියන්නේ ඒකත් ස්කිල් එකක්. ඒ කියන්නේ ඔයාට මේක හදා ගන්න පුළුවන් දෙයක්. ඔයාට උපතින්ම එන දෙයක් නෙමෙයි මේක. සමහර අයට නම් උපතින්ම මේ හැකියාව තියෙනවා. නමුත් ගොඩක් අය මේක හදා ගන්න ඕනේ. බුද්ධිමත්ව හිතන්න පුරුදු වෙන්න ඕනේ. බුද්ධිමත්ව හිතන්න බැරි නම් කේන්තිම යනවා නම් ඔයාට මුකුත්ම කරගන්න බැරි නම් ඇත්ත තමයි සමහර වෙලාවට අපිට කේන්ති යනකොට අපිට බුද්ධිමත්ව හිතන්න බෑ. අපිට එළුවට එන්නේ කේන්තිය විතරයි. ඒක තමයි ඒකේ විදිහ. අපි ඒක තේරුම් ගන්න ඕනේ. දැන් ඒකේ විදිහ නම් ඒකත් එක්ක අපි රියැක්ට් කරන විදිහ. ඇත්තටම ඔයා මෙතනදී රියැක්ට් කරන්න නෙමෙයි ඕනේ. කේන්ති ඔයාට කියන්නෙම ක්‍රියාත්මක වෙන්න කියලා. මොකක් හරි කරන්න කියලා. හැබැයි ඔයා ඒ වෙනුවට රෙස්පොන්ඩ් කරන්න ඕනේ. රියැක්ට් කරන්න නෙමෙයි, රෙස්පොන්ඩ් කරන්න ඕනේ. ඒ පිටත ලෝකයට නෙමෙයි, තමන්ට, තමන්ගේ ඉමෝෂන් එකට. ඔයා බලන්න රෙස්පොන්ඩ් කරලා හිතන්න. දෙයක් කියන්න කරන්න නෙමෙයි, හිතන්න. ඔයාට මුලින් මේ වැඩේ කරද්දි අමාරුයි. නමුත් ඔයා මේක පුහුණු වුණොත් ඔයාට ලස්සනට මේකට හුරු වෙන්න පුළුවන්. පුංචි දේවල් අපි හදා ගන්න ඕනේ. පුංචි තැන් වලින් අපි හදාගත්තොත් මේක ස්කිල් එකක් විදිහට ඩිවෙලොප් කරගත්තොත් ඔයාට ඔයාව කන්ට්‍රෝල් කරගෙන
හරිම ලස්සන ගමනක් යන්න පුළුවන් වෙනවා. ඔයාට නැති වෙන්න තියෙන දේවල් ටික ඔයාට නැති නොවී තියේවි. සමහර විට ඔයාට ලැබෙන්න තියෙන දේවල් වලටත් වඩා බොහෝ දේවල් ඔයාට ලැබෙවි. මොකද ඔයාට හිතන්න පුළුවන් වුණාම, ඔයාගේ රෙස්පොන්ස් එක වෙනස් වුණාම, ඔයා තව කෙනෙකුට කෑ ගහන්න කලින් චුට්ටක් හිතන්න තමන් ගැන, තමන්ගේ ඉමෝෂන් එක මොකක්ද කියන එක හඳුනගන්න. ඒක තමයි ඔයාට කරන්න පුළුවන් හොඳම දේ. ඉතින් ඔයාට කේන්ති යනවා නම්, තවදුරටත් කේන්ති යනවා නම්, ඔයා කරන්න ඕනේ ඔයා ගැන හිතන එක. ඒ කේන්තිය දිහා බලන එක. පිටත ලෝකේ නෙමෙයි. ඔයාගේ කේන්තිය දිහා හිමීට බලන්න. ඒකෙන් වෙන්නේ මොකද්ද කියන එක ගැන තේරුම් ගන්න. ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් මේක ලෝකේ උගන්වනවා. ඔයත් ඒක ඉගෙන ගන්න.